හරි මුලින්ම අපි මෙන්න මේක අන්බොක්ස් කරලා වැඩේ පටන් ගමු. හරි අපිට මේ විදිහට තමයි පැකේජ් එක බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මම පැකේජ් එකේ මෙතන අපි ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා. දරාසකින් මම ඕඩර් කරලා තියෙන්නේ. ඊට පස්සේ ප්‍රයිස් එක 1888ක් වෙලා තියෙනවා. මගේ ඇඩ්‍රස් එක තියෙනවා, ෆෝන් නම්බර් එක තියෙනවා. ඒක තමයි විශේෂයෙන්ම බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මම මේ විදිහට ප්‍රොඩක්ට් එක මේ විදිහට අන්බොක්ස් කරගන්නවා. හරි එළගිරි. ඉතින් මේ විදිහට තමයි අපිට බොක්ස් එක බලා ගන්න හම්බ වෙන්නේ. බොක්ස් එක බලා ගන්න හම්බ වෙනවා අපිට මේ පැත්තෙන් H2O කියලා සඳහන් කරපු Humidifier එකේ ෆොටෝ එකක්. ඒ වගේම USB colourful Humidifier කියලා තියෙනවා. ඊට පස්සේ මේකේ ඒකලොන්ගේ කලර්ස් තුනක් තියෙනවා. ඒක පෙන්නලා තියෙනවා. මෙතනින් බාකෝඩ් එක බලා ගන්න හම්බ වෙනවා. මෙතනින් පුංචි ප්‍රොඩක්ට් එකේ ඩීටේල්ස් ටිකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අපි ඒක පොඩ්ඩක් කියවගෙන ගියොත් colourful humidifier මොඩල් එක DQ107 ඇම්පියර් එකයි ඕන මේක වර්ක් කරන්න. ඊට පස්සේ වෝල්ටේජ් එක ටිකන වැඩක් නැහැ. බර ග්‍රෑම් 106ක් කියලා දෙනවා. හරි අපි අන්බොක්ස් කරගමු. මුලින්ම මේ විදිහට අපිට බෑග් එකක හියුමිඩිෆයර් එක බලා ගන්න හම්බ වෙනවා. අපි ඒක පොඩ්ඩක් පැත්තකින් තියලා අපි බලමු. මේක යූසර් මැනුවල් එක තියෙනවා. ඉතින් ඒක නම් ලොකු දෙයක් නැහැ. මොකද මේක සිම්පල් අපිට පාවිච්චි කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට මෙහෙම එක්ස්ට්‍රා ෆිල්ටර් එකක් හම්බෙලා තියෙනවා. නිකන් සිගරට් එකක් වගේ එක්ස්ට්‍රා ෆිල්ටර් එකක්. ඉතින් මම ඒක අප බොක්ස් එකට දාගන්නවා. අපම යූසර් මැනුවල් එකත් මේ විදිහට බොක්ස් එකට දාගන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන රබර් පටි මම මේ විදිහට අයින් කරගන්න. අයින් කරගෙන ඉවරලා මට මේ විදිහට ඩේටා කේබල් එක දිගේ අරගන්න පුළුවන්. ඊට පස්සේ මට මේ විදිහට humidifier එක බලාගන්න හැකියාවක් තියෙනවා. මෙතනින් අපිට micro USB port එක සහ power button එක බලා ගන්න හම්බ වෙනවා. මෙතනින් මම හිතන්නේ RGB light set එකක් තියෙන්නේ. මෙතනත් ඒ වගේ ලයින් එකක් වගේ තියෙන්නේ. ඉතින් අපිට මෙතන බලාගන්න හම්බ වෙනවා ඇතුලේ ෆිල්ටර් එකක් මේ විදිහට දාලා තියෙනවා. මේ විදිහට අපිට ෆිල්ටර් එක ගලවලා බලන්න පුළුවන්. හරි දැන් මේකට අපිට වතුර දාගන්න තියෙන්නේ. ඉතින් මම දැන් ගිහිල්ලා වතුර ටිකක් මේකට අරගෙන එන්න. හරි මම දැන් මේකට මේ වගේ වතුර සාමාන්‍ය මේ ග්ලාස් එකෙන් භාගයක් වගේ තමයි ෆිල් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මගේ හියුමිඩිෆයර් එක මේ විදිහට හයි කරගන්නවා. මේ විදිහට අපි විනාඩි 5ක් විතර තියලා තියන්න ඕන. මොකද ෆිල්ටර් එක පොඩ්ඩක් පෙඟිලා මේක හරියට ප්‍රොපර්ලි වර්ක් කරන්න නම් අනිවාර්යයෙන්ම අපි විනාඩි 5ක් වගේ මේ විදිහට තියලා තියෙන්න ඕන. ඉතින් අපි විනාඩි 5කින් මගේ ලැප්ටොප් එකට මම කනෙක්ට් කරලා බලමු කොහොමද මේ හියුමිඩිෆයර් එක වැඩ කරන්නේ කියලා. හරි දැන් මම මගේ මේ විදිහට හියුමිඩිෆයර් එක අරගෙන මේ විදිහට මයික්‍රෝ USB පෝට් එකට මේ විදිහට මම ප්ලග් කරගන්නවා මගේ හියුමිඩිෆයර් එක. ඊට පස්සේ මම අනිත් පැත්ත අරගෙන මේ විදිහට මගේ ලැප්ටොප් එකට කනෙක්ට් කරගන්නවා. ඊට පස්සේ අපිට ලේසියෙන්ම පවර් බටන් එක එපුවට පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා මේ දුම දානවා. හියුමිඩිෆයර් එක ලස්සනට වැඩ කරනවා. ඉතින් මේක උඩ ක්ලික් කරගෙනම හිටියොත් අපිට මේකේ ලයිට් එක බලාගන්න හම්බ වෙනවා. මේකේ RGB අපිට බලාගන්න හම්බ වෙන්නේ නැහැ. වයිට් කලර් ලයිට් එකක් තමයි බලාගන්න. ඕකේ RGB අපිට බලාගන්න හම්බ වෙනවා. ඉතින් පට්ට ලස්සනයි. පට්ට ඇට්‍රැක්ටිව්. අපි බලමු ප්‍රොඩක්ට් එක කොයි විදිහටද වැඩ කරන්න කියලා.
ඇතරම් මේ හියුමිඩිෆයර් එක අපි පාවිච්චි කරන්න අපේ තියෙන ප්‍රොඩක්ට් එක ලක්ෂණ කරන්නවත් නැත්නම් මේ දුම දාන හින්දවත් නෙමෙයි. ඇත්තටම මේක පාවිච්චි කරන්න වාතයේ තියෙන ආර්ද්‍රතාවය සමතුලිත කරන්න. ඒ කියන්නේ දැන් ඔයා එයාර් කන්ඩිෂන් එකක වගේ ඉන්නවනම් ඔයාට නිකන් තොල් වේලෙන ඊට පස්සේ වතුර දිබා වෙන නිතරම ඒ වගේ තත්යකට මුහුණ පාන්න සිද්ධ වෙලා ඇති. ඒකට හේතුව එයාර් කන්ඩිෂන් එකකින් කරන්නේ අනවශ්‍ය ජල වාෂ්ප සියල්ලම එළියට දානවා. ඉතින් ඒකෙන් මේ එයාර් කන්ඩිෂන් එකෙන් අයින් කරන ජල වාෂ්ප ප්‍රමාණය නැවතත් පෙර තිබිච්ච විදියට සමතුලිත කිරීමට තමයි මෙන්න මේ හියුමිඩිෆයර් එක අපි පාවිච්චි කරන්නේ. ඉතින් ඒක තමයි මේන් පර්පස් එක. නැත්නම් මේ විදිහට ටේබල් එකක් උඩ දුම දාන්න තියෙන ගැජට් එකක් නෙමෙයි. ඉතින් ගොඩක් කට්ටිය ශ්‍රී ලංකාවේ මේක හඳුන්වන්නේ දුම දාන ගැජට් එක කියලා. හැබැයි මේක එහෙම නෙමෙයි. මේකෙන් ගොඩක් හොඳ පරිසරයට වගේම අපිට ගොඩක් හොඳ සමතුලිතතාවය පවත්වා ගැනීමට පාවිච්චි කරන්න පුළුවන් උපකරණයක්. ඉතින් ඔයාලට පුළුවන් මේක AliExpress එකෙන් $4-5ක් වගේ වෙද්දි මිලදී ගන්න පුළුවන්. eBay එකෙන් $6-7ක් වෙද්දි මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට එච්චර කල් බලාගෙන ඉන්න අමාරුයි නම් ඔයාලට පුළුවන් ලේසියෙන්ම දරාසකින් වගේ රුපියල් 1500ක් විතර මුදලක් වියදම් කරලා ඔයාලට මේ හියුමිඩිෆයර් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මොකද හිතන්නේ හියුමිඩිෆයර් එක ගැන? අනිවාර්යයෙන්ම පල්ල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් etracknew එකෙන් ගොඩ කාලෙකට පස්සේ තමයි මේ විදිහට ප්‍රොඩක්ට් රිවිව් එකක් ගෙනාවේ. ඉතින් හොඳ දෙයක් මේ විදිහට ප්‍රොඩක්ට් රිවිව් එකකින් ගේන්න ඕන කියලා හිතුණා. ඉතින් ඒ විදිහටම අපි ගෙනාවා. ඉදිරියේදී ප්‍රොඩක්ට් රිවිව්ස් ගොඩක් අපි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන්ටමත් etracknew subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක තියෙන subscribe කරන්න. අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම අපේ social media වලින් like කරන්න, follow කරන්න. මම සචින් තුපේක etracknew වෙති.